सुपुर्दी टीम पड़ता वीडियो अभी मे वीडियो के बल दसर के वस्त्र दिखे वालट इन चित्र शिल्पी हा मूर्ति शिल्पी चित्र हा मूर्ति चित्र यूट्यूब දැන් මා අපිට subscribe කර තියාගන්න අනිවාර්යෙන් ඒක පැටරි ඔයාලට මතකයි මම කලින් සිලබස් එක ගැනදි කතා කරද්දි 10 වසරදී අපි ඉගෙන ගන්න ඕන චිත්‍ර ශිල්පීන් වගේ මූර්ති ශිල්පීන් කවුද කියන එක ගැනම සඳහන් කරා. ඉතින් මේ වීඩියෝ එක බලලා නැත්නම් අනිවාර්යෙන් මේ 10 11 දී කරපු සිලබස් එක මොන වගේද කියන එක වීඩියෝ එක බලන්න. ඒ නිසා මම නැවතත් මෙතනදී මතක් කරන්න යන්නේ මේ ඔයාලට ඉගෙන ගන්න තියෙන චිත්‍ර ශිල්පීන් වගේ මූර්ති ශිල්පීන් කවුද කියන එක ගැන කෙලින්ම මම මේ රූපරාමුවට පෙන්නන්නම්. ඒ වගේම මේ රූපරාමුව වල වැඩි විස්තරයක් මෙතනදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද එහෙම කතා කරොත් එහෙම මේ වීඩියෝ එක दिग्गस बोरींग इंकोट मे रूपराम वाल वेडी विस्तर अत्यावश्य अनिवार्य वाले कमेंट सैक्न कमेंट करते मे अत्यावश्य बट विन विन वीडियो अदल वाले गेना थिंग अपने मूल मे बलाकें चित्र शिल्पी आगे चित्रम सावर्कन चित्र शिल्पी आगे सिद्धार्थ कुमार हा मऊ बिशन चित्र अत्यावश्य दहावसर थिंग मेके मेक निर्माण तीन लिथोमुद्रित क्रमेट मेक निर्माण थी हिम सार चित्रशिल्पी आगे तवा विस्तर करप वीडियो उन्ना गिलबल पुलवा थिंग मोहगे सितुम मेन मे आकार तीन मेक मे सितुम तीन दी एग्जाम पेपे की मेक हिम सार चित्रशिल्पी आगे मतक त्याग अनिवार्य हिम सार चित्रशिल्पी आगे सिद्धार्थ कुमार हा मऊ बिश चित्र इट पे ओगे मेनमे प्यूम पीट वैडीन चित्र दंबलाकूलंग मत हो चित्र मेहदी भाव पुडक अड़ी थी कनकाटूनो थिंग इतनी मेघा निर्माण के लिए लिथोमुद्रित क्रम मे निर्माण के लिए थिंग वजम एम सार चित्र शिल्पी आगे चित्र दिखा पीट बलागन पुलवांगे मे चित्र दिखता मे चित्र दिखे हर दिखते हेम एम सार चित्र शिल्पी आगे कि मतगति आगन इट पास आप कथाकर तीन मेन चित्र शिल्पी आता सोलियस मेडिस चित्र शिल्पी आई थिंक कल विहार चित्र निर्माण कर मेन मे इतम हो निर्माण शिल्पी मेन मे सोलियस मेडिस थिंग सोलियस मेडिस हेम आला कुमर दंत कुमर श्री दलद वहां से लक्ट वैडम कर भीम के सीतुमाई मेती अने वाट हूर पुर्द सीतुमा को मुखद बोह पोत्पत्ल मे सीतुम अटंगुला थिंग अट बुद्ध धर्म पोते गेक मेक हमे कड़ती थिंग हो गए तवा सीतुमेनमें संगमिता तिरणी की अने संगमिता तिरणी वहां से जयश्री महाबोधि श्रीलंका वैडम कर सीतुमतम अने सीतुम ते मे सीतुम तेग मत त्यागर मे सीतुम तेगतम सोलियस मेन्दिस चित्र शिल्पी आते निर्माण उन्न चित्र देखा थिंग अहुगे निर्माण देखा क्वेश मेन मे सीतुम देखा अनिवार्य मतक त्यागर मम कल नुक्योगे मे वे वेड़ी दूर विस्तर दरगा अत्यावश्य अन्न थिंग मे तम डेविड पेंट नेवे जॉर्ज किटकिन चित्रशिल्पी आगे थिंग मे जॉर्ज किटकिन चित्रशिल्पी आगे अमुतम शैली तिब्बे थिंग ये शैली कथाकृतम आट मम निगम कथा थी मे की आट बला मे मे निश्रूप गांट तीन आगे पर्स्पेक्टिव हरियट निर्माण कल तीन नम तो अणि रूप गेम मेकिदी वाट बलागन पुलव मे मिथन कपल मे हरी कैपिला एक मे मिनिस्ट्रूप बागती थिंग तीन पर्स्पेक्टिव वगे देवा मे वेपुर स्थल थिंग ये अम तुम स्टैल मे स्टैल वेपुर दिन कमेंट सैक्न कमेंट कर थिंग मे विधिता थिंग अदर पुलव मेन मे जॉर्ज किटकिन चित्रशिल्पी आगे चित्र टीक थिंग मे चित्र अनिवार्य मतगति आगे मे वगेम मे आगे वेदगात्म चित्र तम मेनमे नायिका चित्र की आने थिंग वाट बहुत इन पुल नायिका चित्र की एग्जाम पेपे कट जोज की आवत्तेम इतकोट मतगति आगर मे नायिका चित्र जोज की चित्र शिल्पी आगे चित्र की अला थिंग इट पास अपने गेट पास मे इन्े अपे डेविड पेंट चित्र शिल्पिया
ඉතින් මේ ඩේවිඩ් පේන්ට් කියන චිත්‍රශිල්පියාගේ තිබෙත් අමුතුම කලාවක්, ඒ කියන්නේ එයා නිකන් යුරෝපයට ඒ හා සම්බන්ධ මාතෘකාවකින් කිතුණු ස්වභාවික මාතෘක අපේ ලංකාවේ ස්ටයිල් එකට අඳින්න තමයි කටයුතු කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ තමයි ජයග්‍රාහී ලෙස ජෙරුසලමට ඇතුළු වීම කියන චිත්‍රය තමයි අපිට දැන් බලා ගන්න හැකියාව ලැබෙන්නේ. මේ ඩේවිඩ් පේන්ටර් කියන චිත්‍රශිල්පියාගේ චිත්‍රයක්. ඉතින් ඔයාලා අනිවාර්යෙන්ම මතක තියාගන්න මේ සිතුවම කොහේදී හරි තිබ්බොත් එහෙම මේ තමයි ජයග්‍රාහී ලෙස ජෙරුසලමට ඇතුළු වීම කියන සිතුවමයි, වගේම මේ ඩේවිඩ් පේන්ටර් චිත්‍රශිල්පියාගේ එක සිතුවම. ඉතින් ඔහුගේම තවත් සිතුවමක් අපිට බලා ගන්න පුළුවන් මේ යහපත් අමරිකානුවා කියන සිතුවම. ඉතින් මේකෙදිත් අමුතුම ස්ටයිල් එකක වෙලා හැනබෙන ඒකෙදි මම මේක මෙතනදි මෙහෙම කතා කරන්නේ නැහැ. ඉතින් ඔයාලට මේ රූපරාමුව කොහෙදී හෝ දැක්කොත් එහෙම අනිවාර්යෙන් මතක තියාගන්න මේක ඩේවිඩ් පේන්ටර් කියන චිත්‍රශිල්පියාගේ යහපත් සමරිකානුවා කියන චිත්‍රය කියලා අනිවාර්යෙන් මතක තියාගන්න. ඉතින් මේක මේ විදිහට ඔයාලට රූපරාමුත් එක්ක ඉන්න ඉඩ කඩ තියෙනවා මෙන්න මේ ඔයාලගේ එක්සෑම් පේපර් එකට. ඉතින් ඔය විදිහට තමයි අපි ඩේවිඩ් පේන්ටර් කියන චිත්‍රශිල්පියාගේ සිතුවම් දෙකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ තමයි තාවඩි එම් තුරේසාමි කියන චිත්‍රශිල්පියාගේ සිතුවමක්, තැමිල් චිත්‍රශිල්පියෙක්. ඉතින් මොහුගේ එක නිර්මාණය තමයි සුදු කුකුලාගේ චිත්‍රය කියන්නේ. ඉතින් මේකත් අලුතෙන් ඇඩ් වුණ එකක්. ඉතින් ඔයාලා මේකත් අනිවාර්යෙන් මතක තියාගන්න මේ සුදු කුක්කලා කියන සිතුවම, ඒ වගේම තාවඩි එම් තුරේසාමි කියන චිත්‍රශිල්පියාට නිර්මාණය වෙන චිත්‍රයක් තමයි මෙන්න මේ සිතුවම. ඔහුගේම තවත් සිතුවමක් තමයි මේ ආකාරයට වඩ දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ තමයි මේ සුදු අත් සහිත පූජක රූපය හා ගණපති රූපය කියන සිතුවම. ඉතින් මෙතනදී ඉතාම පැහැදිලි නෑ ඒවට වඩ ගණපති රූපය මෙතනදී බලා ගන්න පුළුවන්. සුදු අත් සහිත පූජක රූපය හා ගණපති රූපය කියලා තමයි අපිට මෙතන බලා ගන්න හැකියාව ලැබෙන්නේ. ඉතින් ඔය විදිහ තමයි යාගේ සිතුවම් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ සිතුවම් දෙකත් අනිවාර්යෙන් තිබ්බොත් එහෙම මතක තියාගන්න එම චිත්‍රශිල්පියාගේම චිත්‍ර දෙකක් කියලා. ඉතින් එයාගේ ස්ටයිල් එකත් එක්ක අඳුර ගන්න පුළුවන් ලේසියි කියලා මම හිතනවා. ඉතින් මේ තමයි පේ සුබ්‍රමණියම් කියන චිත්‍රශිල්පියාගේ තවත් සිතුවමක්. ඉතින් අගස්ති හා විනයගර නම් සිතුවම තමයි මෙතන දැක්වෙන්නේ. ඉතින් මේක ඇත්තටම හරි පැහැදිලි රූපයක් නෙවෙයි. ඉතින් ඔයාලට මේක සාමාන්‍ය දැක්කට පස්සේ අඳුර ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඇත්තටම මේකත් අලුතෙන් ඇඩුණ සිතුවමක් කියලා මට කියන්න පුළුවන්. මොකද අපිට කලින් තිබ්බේ නැහැ මේ ලිස්ට් එක. ඉතින් ඔහුගේම තවත් සිතුවමක් තමයි මෙන්න මේ සුබ්‍රමණියම් කියන චිත්‍රශිල්පියාගේ ඇතා වල්ලිව එල්වා ගැනීම කියන සිතුවම. ඉතින් ඒකත් අනිවාර්යෙන් ඔයාලා මතක තියාගන්න චිත්‍රශිල්පියාගේම සිතුවමක් වශයෙන්. ඉතින් මම හිතනවා ඔයාලට ඒ හරහා මෙන්න මේ ලංකාව ඉන්දියාව කියන චිත්‍රශිල්පීන්ගේ චිත්‍ර 10 වසර තියගෙන ගන්න තියෙන චිත්‍ර ටික මතකවට එන්නේ නැති කියලා. රයිට්, ඔයාලට මේ දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ මේ කවුරුද දන්න ලියනාඩෝ ඩාවින්චි කියන චිත්‍රශිල්පීන්. ලියනාඩෝ ඩාවින්චි කවට පස්සේ ආගෙන අමුතුවෙන්ම කියන්න අත්‍යවශ්‍ය නැහැ. මොකද කවුරුත් දන්නවා ලියනාඩෝ ඩාවින්චි කවට පස්සේ මතක් වෙන්නේ වලට මොනාලිසා කියලත් මම දන්නවා. ඉතින් මොනාලිසා චිත්‍රයට අමතරව ඔහු විසින් නිර්මාණය කරපු තවත් වැදගත් නිර්මාණයක් තමයි මෙන්න මේ පර්වත මස්තකයේ දේවමෑණියෝ කියන්නේ. ඉතින් ඔයාලට 10 අවස්ථරදී එම චිත්‍රය ගැනත් ඉගෙන ගන්න තියෙන. ඉතින් මම මෙතනදී නම විතරක් කියනවා. ඔයාලට වැඩිදුර විස්තර අවශ්‍යයි නම් අනිවාර්යෙන් මම කරපු වීඩියෝ එක ඔන්නම් බලන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි තවත් අවසාන භෝජන සංග්‍රහය කියලා තියෙනවා. ඉතින් ඒකෙත් වැඩි විස්තර මම කලින් කතා කරලා තියෙනවා. ඉතින් ඔහුගේම තවත් සිතුවමක් තමයි මෙන්න මේ අවසන් භෝජන සංග්‍රහය කියන්නේ. ඒකත් අනිවාර්යෙන් මතක තියාගන්න. මේක මෙහෙම තිබ්බොත් එහෙම මේක ලියනඩෝ ඩාවින්චි කියලා. ඉතින් ඒක නම් ඔයාලට මතක ඇති කියලා මම දන්නවා. ඉතින් මොනාලිසා ගැන නම් කතා කරන්න අවශ්‍යතාවයක් නැතුව ඇති. මොකද මොනාලිසා කිව්ව ගමන් ඔයාලා මේක ලියනඩෝ ඩාවින්චි කියලා අනිවාර්යෙන් දන්න නිසා. ඉතින් අපි ඊළඟට බලමු කවුද ඉන්න චිත්‍රශිල්පියා කියලා. ඉතින් මොහු වැඩිදුරට ප්‍රසිද්ධ වෙන්නේ චිත්‍රශිල්පයකට වඩා මූර්ති ශිල්පයක වශයෙන්. ඉතින් ඒ වගේම චිත්‍රශිල්පයක වශයෙන් ගන්නත් පුළුවන්. ඉතාම හොඳ දක්ෂතාවයක් තියෙන. ඉතින් මයිකල් ඇන්ජිලෝ චිත්‍රශිල්පියා වගේම මූර්ති ශිල්පියා. ඉතින් මොහුගේ වැඩියෙන් ෆෝකස් වෙන්නේ මේ මූර්ති නිර්මාණ. ඉතින් මොහුගේ කිරිගරුණ මූර්තියක් වශයෙන් අපිට මෙන්න මේ පියටා කියන මූර්තිය හඳුනා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේ මූර්තිය අනිවාර්යෙන් පේපර් එකේ කොහේ හරි තියෙනවා දැක්කොත් එහෙම මයිකල් ඇන්ජිලෝ විසින් කරපු පියටා නිර්මාණය කියලා අනිවාර්යෙන් මතක තියාගන්න. ඉතින් ඒක තියෙන හැඟීම් ප්‍රකාශනයේ එහෙම ඉතාම උචිත විදිහට ඉතාම හොඳින් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මේකෙත් මම වැඩිදුර තොරතුරු කලින් කතා කරලා තියෙනවා.
රයිට් මේ විදිහ තමයි කවුරුත් දන්න ඩේවිඩ් කියන්නේ ඉතින් මයිකලැන්ජෙලෝගේ ඊටාම සුවිශේෂී නිර්මාණයක් තමයි මේ ඩේවිඩ් කියන්නේ ඉතින් ඩේවිඩ් කියන්නේගේ ලහු කතා පුවතක් තියෙනවා ඒ බයිබලෙන් කතා පුවතකින් තමයි මේ ඩේවිඩ් කියන්නේ චරිතය මෙතන නිර්මාණය කරන්නේ ඉතින් මේකත් ගැන මම කලින් කතා කරලා තියෙනවා ඉතින් ඔහුගේ අපේ සිතුවම් ගැන කතා කරොත් එහෙම සිතුවම් වල සුප්‍රසිද්ධ සිතුවමක් තමයි මේ ආදම් මැවීම කියන එක. ඉතින් මේකෙත් ලොකු පරීක්ෂණ වෙලා තිනව දැනට. ඉතින් මේ සිතුවමේ තවත් බොහෝ දේවල් හොයාගෙන තියෙනවා. ඉතින් ඒවා ගැන ඕනනම් අත්‍යවශ්‍යයි නම් ඔයාලට අමතර වශයෙන් දැනගන්න අවශ්‍යයි නම් මම පස්සේ වීඩියෝ එකක් කරන්න. ඉතින් මයිකලැන්ජෙලෝගේ සිතුවමක් වශයෙන් ආදම් මැවීම කියන එක අනිවාර්යෙන්ම මතක තියාගන්න. ඊට පස්සේ ඔහුගේ තවත් අගනා සිතුවම තමයි මේ අන්තිම නිශ්චය කියන එක. ඉතින් අන්තිම නිශ්චය කියන එක ඇත්තටම ගත්තොත් එහෙම මෙතනදී ඔයාලට සාමාන්‍ය පැහැදිලි වෙනවා ඇති මේකේ සුරලව නිරය මනුලෝක කියන එක තමයි නිර්මාණය වෙනවා කියලා කියන්නේ. ඉතින් සුරලෝ කියන්නේ දිව්‍ය ලෝකය උඩ ප්‍රදේශයෙන් නිර්මාණය කරන එක මැද තියෙන මනුලෝ ඒ වගේම යට තියෙන්නේ මේ නිරය කියන එක කියන්නේ අපි ගත්තොත් එහෙම හෙල් අපාය කියන එක තමයි සාමාන්‍යයෙන් නිර්මාණය කරලා තියෙනවා කියලා කියන්නේ. ඉතින් මේකේ වැඩිදුරම මම කලින් කතා කරලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට ඔහුගේ සිතුවම් වගේ මූර්ති බලා ගන්න හැකියාව ලැබෙන්නේ. ඉතින් මේ තමයි අනිකුත් චිත්‍ර ශිල්පී අපිට මේ 10 අවසරදී ඉගෙන ගන්න තියෙන රාෆායෙල් සංසියෝ. රාෆායෙල් සංසියෝගේ සිතුවමක් තමයි මේ ඇතැන්ස් ගුරුකුලය කියන්නේ. ඉතින් මේකෙත් ඒ ඇතැන්ස් ගුරුකුලයේ තියෙන ස්ට්‍රක්චර් එක වගේ දේවල් ගැන ගොඩක් කතා කරන්න පුළුවන් අපිට. ඉතින් මේ ගැනත් මම කලින් කතා කරලා තියෙනවා. ඉතින් මේක මම සරලව කිව්වොත් එහෙනම් මේකෙදිත් විද්වත්තු විද්‍යාඥයින් ඒ වගේම ගොඩක් ඔය සංකල්පවත් කියන දාර්ශනිකයෝ වගේ කොටසක් පිරිසක් එකතු වෙලා එකට කතා කරන අවස්ථාවක් තමයි මෙතනදී නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් මේක ගැන මම වැඩිදුර මෙතන කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මේ තමයි ඇතැන්ස් ගුරුකුලය. ඉතින් මේ සිතුවම කොහෙදී හරි දැක්කොත් එහෙම රාෆායෙල් සංසියෝගේ කියලා අනිවාර්යෙන් මතක තියාගන්න. රයිට් අපි බලමු ඊළඟට අපිට මොනවද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඒ වගේ තමයි මේ මැඩෝනා චිත්‍රත් මේ රාෆායෙල්ගේ චිත්‍ර අතර ඉතාම වැදගත් වෙනවා. ඉතින් මේ ඔයාලට සිලබස් එකේ බලා ගන්න හැකියාව ලැබෙන තනපිටියේ සිටින මැඩෝනා කියන සිතුවම තමයි මේ දැන් ඔයාලට බලා ගන්න හැකියාව ලැබෙන්නේ. ඉතින් අනිවාර්යෙන් මේවත් මතක තියාගන්න. මේවා මතක තියාගත්තේ නැතුනොත් ඔයාලට එක්සෑම් පේපර් එක ගොඩ දාගන්න පොඩ්ඩක් අපහසුතාවයක් ඇති වෙයි. ඉතින් මේ මැඩෝනා වගේ මේ මැඩෝනා ඩෙලා ඩෙසියා කියන තමයි මේ සිතුවම. අනිවාර්යෙන් මේකත් මතක තියාගන්න මේ මැඩෝනා සිතුවම් මෙන්නේ මේ ආකාරයට කියලා. ඉතින් රවුම විදිහට තමයි වැඩිපුර සාමාන්‍යයෙන් මේ තනපිටියේ ඒ සිටින මැඩෝනා කියන එක මෙතනදී තනපිටියේ සිටින මැඩෝනා කියන එක රවුමට නෙමෙයිවල තියෙන සාමාන්‍ය කොටුවක් සාමාන්‍ය චිත්‍රයක් ආකාරයට. නමුත් අපිට මෙතන මැඩෝනා ඩෙලා ඩෙසියා කියන එක ඇවිල් තියෙන්නේ රවුම ආකාරයට. ඉතින් මේ මැඩෝනා චිත්‍ර සාමාන්‍යයෙන් මෙන්න මේ ආකාරයට තමයි නිර්මාණයට පත් වෙන්නේ. ඉතින් ඔයා ඒවා මේ සිතුවම් දෙක අනිවාර්යෙන් මතක තියාගන්න. මේ මැඩෝනා ඩෙලා ඩෙසියා කියන සිතුවම මේ ආකාරයට නිර්මාණය වුණා කියලා. රයිට් අපිට 10 අවසරදී කතා කරන් තියන්නේ ඇත්තටම චිත්‍ර ශිල්පීන් මූර්ති ශිල්පීන් ගත්තට පස්සේ ඔය කොටස විතරයි. ඉතාම සරල කොටසක් තමයි මෙන්න මේ 10 අවසරදී අපිට තියෙන තම ලේසියෙන් මතක තියාගන්න පුළුවන් චිත්‍ර ශිල්පීන් වගේ කරුණු ටිකක් තමයි තියෙන්නේ. ඉතින් අපි බලමු 11 අවසරදී ඔයාලට බලා ගන්න පුළුවන් චිත්‍ර ශිල්පීන් වගේ මූර්ති ශිල්පීන් තවත් කොටසක් ඉන්නවා. ඒ කොටස කවුද කියලා. හරි දැන් අපිට මේ බලා ගන්න හැකියාව ලැබෙන්නේ ඔයාට 11 අවසරදී ඉගෙන ගන්න තියෙන චිත්‍ර ශිල්පීන් වගේ මූර්ති ශිල්පීන් ගැන. ඉතින් අපි ඉස්සරහට කතා කරගෙන යමු 11 අවසරදී ඔයාලට මොනවද ඉගෙන ගන්න තියෙන්නේ. ඉතින් මේ තමයි කවුරුත් දන්න මුදලින්දු ACGS අමරසේකර කියන මහතාගේ නිර්මාණයක්. ඉතින් මේ තමයි යකදුරාගේ දියණිය කියන නිර්මාණය. ඉතින් ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් යකදුරාගේ දියණිය කියන්නේ මොන වගේ චිත්‍රයක්ද කියලා. ඉතින් ඒකෙදි මේ තියෙන ඒ ලයිට්නින් ගතිය මේ ෂැඩෝ එහෙම දාලා තියෙන විදිය ඒකත් යම්කිසි ආකාරයක මෙයා ක්‍රමශිල්පයක් අනුගමනය කරලා තියෙනවා. ඉතින් මම ඒව ගැන අත්‍යවශ්‍යයි නම් ඔයාලට ඩීටේල් ටික ඕනනම් නැවත පැහැදිලි කරලා දෙන්න වෙනත් වීඩියෝ එකකින්. ඉතින් මම මෙතනදී ඔයාලට මේ රූපය දැක්කොත් එහෙනම් මේ යකදුරාගේ දියණිය ඒ වගේම මේක නිර්මාණය කරලා තියෙන මුදලින්දු ACGS සමරසේකර කියන මහතා විසින්. රයිට් මෙතනදී තියෙනෙත් ඔහුගේම තවත් නිර්මාණයක් මුදලින්දු ACGS අමරසේකර කියන මහතාගේ විරකියාව කියන සිතුවම තමයි මෙතන තියෙන්නේ. ඉතින් අපිට තව විදිහට ගත්තොත් එහෙනම් මම මේක කලින් හඳුන්වා ගන්න පුළුවන් වඩුවාගේ ගෙදර කියලා. ඉතින් විරකියාව කියලා තමයි දැන් ඔයාලා බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා මේ පාර එක්සෑම් එකට ලියනවා නම් විරකියාව කියලා ලියන්න. මොකද සිලබස් එකෙත් ඔයාගේ නම තියෙන්නේ මේ විරකියාව කියලා. ඉතින් මුදලින්දු ACGS අමරසේකර මහතා විසින් නිර්මාණය කරපු නිර්මාණයක් කියලා අනිවාර්යෙන් මේක මතක තියාගන්න. ඉතින් මේ තමයි කුඹල් හල කියන්නේ. ඉතින් මේ කුඹල් හලකින් නිර්මාණය වෙන්නේ
ස්ටෑන්ලි අබේසිංහ කියන චිත්‍ර ශිල්පියා අතින්. ඉතින් ස්ටෑන්ලි අබේසිංහ කියන මහතා අතින් නිර්මාණය වුණු ඉතාම වැදගත් නිර්මාණයක් තමයි මේ කුඹල් හල කියන්නේ. අනිවාර්යෙන් මතක තියාගන්න මේ නිර්මාණයත් කොහෙදී හෝ දැක්කොත් එහෙම මේ තමයි කුඹල් හල. ඒ වගේම ස්ටෑන්ලි අබේසිංහ මහතා විසින් නිර්මාණය කරපු නිර්මාණයක් කියලා. ඉතින් ඔහුගේම තවත් නිර්මාණයක් තමයි මෙන්න මේ පෙරහැර කියන්නේ. ඉතින් අලියෙක් එක්ක මේ තියෙන සංරචනය මේ ආකාරයට තියෙන චිත්‍රය මතක තියාගන්න. මේක ස්ටැන්ලි අබේසිංහ කියන චිත්‍ර ශිල්පියා අතින් නිර්මාණය වුණ නිර්මාණයක් කියලා. ඉතින් මේ තමයි ජී එස් ප්‍රනාන්දු කියන නිර්මාණකරුවාගේ නිර්මාණයක්. ඉතින් ඔහු විසින් නිර්මාණය වුණ තවත් හොඳ නිර්මාණයක් තමයි මෙන්න මේ උළු පෝරණුව කියන්නේ. ඉතින් මේක වෝටර් කලර් වෙන්න ඕන ඕදිය සයම් මාධ්‍ය භාවිතින් තමයි කරලා තියෙන්නේ. ඉතින් ඔහුත් අලුතින් ආපු නිර්මාණ ශිල්පියෙක්. මේ වගේ කළු මේ චිත්‍ර ශිල්පියා අපිට කලින් බලාගන්න කලින් අවුරුදු වල බලාගන්න හැකියාව ලැබුණේ නැහැ පෙරදී. ඉතින් අලුත් සිලබස් එකට ඇවිල්ලා තියෙන තවත් ශිල්පියෙක්. ඉතින් ඔහුගේම තවත් නිර්මාණයක් තමයි මේ ගඩලා දෙනිය කියන්නේ. ඉතින් මේ සිතුවමත් අනිවාර්යෙන් දැක්කොත් එහෙම ජී එස් ප්‍රනාන්දු මහතාගේ නිර්මාණයක් කියලා අනිවාර්යෙන් මතක තියාගන්න. ගඩලා දෙනිය කියලා මතක තියාගන්න මේ නිර්මාණයත්. ඉතින් මේ තමයි ඔයාලට ඊළඟට බලාගන්න පුළුවන් වෙන චිත්‍ර ශිල්පියා. මේ කේ කනක සභාපති කියන චිත්‍ර ශිල්පියා අතින් නිර්මාණය වන චිත්‍රයක් තමයි මෙන්න මේ කියවන ළමයා කියන්නේ. ඉතින් මේ චිත්‍රයක් කොහේදී හෝ එක්සෑම් පේපෙක් ඔයා දැක්කොත් එහෙම මතක තියාගන්න මේ කේ කනක සභාපති කියන චිත්‍ර ශිල්පියා අතින් නිර්මාණය වුණ කියවන ළමයා කියන චිත්‍රය කියලා අනිවාර්යෙන් මතක තියාගන්න. ඊට පස්සේ ඔහුගේම තවත් නිර්මාණයක් තමයි මේ කුකුල් පොරේ කියන්නේ. ඉතින් ඔයාට මේ එයාගේ ස්ටයිල් එකත් එක්ක මතක තියාගත්තොත් ඒ තමයි ලේති වෙයි මේ නිර්මාණ මතක තියාගන්න. ඉතින් කුකුල් පොරේ කියන්නේ ගේම නිර්මාණයක්. ඉතින් අපි බලමු ඊළඟ චිත්‍ර ශිල්පියා කවුද කියලා. ඒ මාක් කියන චිත්‍ර ශිල්පියාගේ චිත්‍රයක් තමයි මේ අපිට දැන් බලා ගන්න හැකියාව ලැබෙන්නේ. ඉතින් ඔහුගේ මේ සකුන්තලා කියන චිත්‍රය තමයි මේ තියෙන්නේ. ඉතින් මේ චිත්‍රයත් කොහේදී හෝ කොතැනක හෝ දැක්කොත් එහෙම ඒ මාක් කියන චිත්‍ර ශිල්පියාගේ සකුන්තලා කියලා මතක තියාගන්න. ඊට පස්සේ ගියොත් එහෙම ඔහුගේම තවත් මූර්තියක් තමයි මේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මිනිසා සහ බල්ලන් කියන මූර්තිය තමයි අපිට දැන් බලාගන්න හැකියාව ලැබෙන්නේ. ඉතින් මේකත් අනිවාර්යයෙන් මතක තියාගන්න. කොහේදී හෝ කොතනක හරි තිබ්බොත් එහෙම එක්සෑම් පේපේකේදී මේ ඒ මාක් විසින් නිර්මාණය වුණ මූර්තියක් කියලා මිනිසා සහ බල්ලන් කියන මූර්තිය කියලා අනිවාර්යයෙන් මතක තියාගන්න. රයිට්, ඔවා තමයි ඒ මාක්ගේ සිටුවම් සහ මූර්ති වශයෙන් අපිට ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ අපිට ඉස්සරහට ගියට පස්සේ මේ තියෙන්නේ තිස්ස රණසිංහ කියන මූර්ති ශිල්පියා අතින් නිර්මාණය වුණ තාම අගනා මූර්තියක්. ඉතින් දුෂ්කර ක්‍රියාව කියන මාතෘකාව යටතේ නිර්මාණය වුණ මූර්තියක් තමයි මේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ මූර්තිය නම් මම හිතනවා ගොඩක් දෙනෙක්ට මතක ඇති කියලා තිස්ස රණසිංහ කියන මූර්ති ශිල්පියා. ඉතින් දුෂ්කර ක්‍රියාව කියන මූර්තිය තමයි අපිට දැන් මේ බලා ගන්න හැකියාව ලැබෙන්නේ. රයිට්. ඉතින් අපි ඉස්සරහට ගියට පස්සේ මේ කොළඹ රාජකීය විද්‍යාලයේ තියෙන නිර්මාණයක්, උන්නත නිර්මාණයක් තමයි අපිට මේ දැන් දැක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මොහොතින්ම නිර්මාණය වුණ නිර්මාණයක් තමයි. ඉතින් මේක ගැනත් අපි දෙහෙට ඔයාලට එක්සෑම් එකට එන්න හැකියාව තියෙනවා. ඉතින් මේකට නිර්මාණය කළ තියෙන ආකාරයක් තියෙනවා. ඉතින් ඒව ගැන වැඩිදුර විස්තර අත්‍යවශ්‍යයි නම් අනිවාර්යෙන් ඔයා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. අපි ඒ ගැන ඉදිරියට කතා කරමු. ඉතින් මම මේකෙදි ඔයාලට මේ චිත්‍ර මොනවාද කියන ඒවා තමයි මට මුලින්ම ෆෝකස් කරන්න ඕන. මේ නිර්මාණ දන්නේ නැත්නම් ඔයාලට එක්සෑම් එකේදී හොඳ ලකුණක් ගැනීමේ හැකියාවක් නැති වෙනවා. ඉතින් මේ එච් එක් කරුණාරත්න කියන චිත්‍ර ශිල්පියාගේ නිර්මාණය වුණ හොඳ නිර්මාණයක් තමයි මේ සඳපායා කියන්නේ. ඉතින් සඳපායා කියන නිර්මාණය වගේම එච් එක් කරුණාරත්න චිත්‍ර ශිල්පියා ගැන මම කරපු වීඩියෝ එකක් ඇති. ඔයාලට ඒ ගැන වැඩිදුරට අධ්‍යයනය කරන්න ඕන. ඉතින් මේ චිත්‍රයත් කොහේදී හෝ කොතැනක හෝ තියෙනවා දැක්කොත් එහෙම සඳපායා කියලා මතක තියාගන්න. එච් ඒ කරුණාරත්න චිත්‍ර ශිල්පියාද නිර්මාණය වුණ සඳපායා කියන චිත්‍රය තමයි මේ අපිට දැන් බලාගන්න හැකියාව ලැබෙන්නේ. ඊට පස්සේ ඔහුගේම තවත් නිර්මාණයක් තමයි මෙන්න මේ නම් නොකල කියලා තමයි මේකේ නම තියෙන්නේ. ඉතින් මේක නම් නොකල කියන මූර්තිය අපිට බලාගන්න හැකියාව ලැබෙනවා මෙන්න මේ එච් ඒ කරුණාරත්න චිත්‍ර ශිල්පියාද නිර්මාණය වුණ. ඉතින් ඔයාලට මේ වගේ මූර්තියක් කොහේදී හෝ කොතැනක හෝ දැක්කොත් එහෙම අනිවාර්යයෙන් මතක තියාගන්න මේක එච් ඒ කරුණාරත්න ශිල්පියා විසින් නිර්මාණය වුණ නිර්මාණයක් කියලා. ඉතින් රයිට්. ඊට පස්සේ අපිට බලාගන්න පුළුවන් වෙනවා මෙතනදී කාටුන් චිත්‍ර ශිල්පීන් තමයි අපිට බලාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේක ස්කිප් කරනවා මොකද මම කාටුන් චිත්‍ර ශිල්පීන් කියන වීඩියෝ එක අරහා මේ චිත්‍ර ශිල්පීන් ගැන ඔයාලට කියලා දුන්නා. ඉතින් නැවතත් මෙතනද කියලා දෙන එක තේරුමක් නැහැ කියලා තමයි මට හිතෙන්නේ. ඉතින් උන් ගත්තට පස්සේ මම නිකන් ඕන නම් ටික කියාගෙන යන්නම්. අපිට කාටුන් චිත්‍ර ශිල්පීන් වශයෙන් සිලබස් එකේ තියෙන ඔබ්‍රි කොලෝට් ඉන්නවා, ඒ වගේම ජෙෆ්රි යුනෝස් ඉන්නවා, ඒ වගේම තවත් ඉන්නවා WR විජේසෝම කියන කාටුන් චිත්‍ර ශිල්පියා. ඊට පස්සේ කැමිලස් පෙරේරා කියන චිත්‍ර ශිල්පියා ඉන්නවා. ඒ වගේම සී ශිවඥාන සුන්දරම් කියන චිත්‍ර ශිල්පියා ඉන්නවා. ඊට පස්සේ
අපිට බලාගන්න පුළුවන් තවත් කෙනෙක් හිටිය කාටුන් චිත්‍ර ශිල්පියක්. ඉතින් මෙතනදී අපිට බලාගන්න පුළුවන් වෙන්න මේ නෙවෙයි සංදී දර්ශන චිත්‍ර. ඉතින් මේ සංදී දර්ශන චිත්‍ර කියන කැටගරිය යටතේ නිර්මාණ චිත්‍ර දෙකක්. ඉතින් මේ නිර්මාණ බිහි කරන්නේ සුමන දිසානායක කියන නිර්මාණ ශිල්පියා විසින්. ඉතින් ඔහුව තේ නිර්මාණය වුණ සංදී දර්ශන චිත්‍ර දෙකක් තමයි අපිට මේ බලාගන්න හැකියාව ලැබෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලා සංදී දර්ශන චිත්‍ර කියන්නේ මොනවද කියලා දැනටමත් දන්නව ඇති. ඉතින් ඔය විදිහට තමයි අපිට මෙන්න මේ සංදී දර්ශන චිත්‍ර දෙක බලාගන්න හැකියාව ලැබෙන්නේ. ඉතින් මේ ගැන වැඩිදුර තොරතුරු අවශ්‍ය නම් කියන්න අපි ඒ ගැන සාකච්ඡා කරමු. ඒ වගේම තමයි තවත් සංදී දර්ශන චිත්‍ර ශිල්පියෙක් හිටියා. ඔය තමයි වෛතිස වරම් සුබ්‍රමණියම් කියන චිත්‍ර ශිල්පියා. ඉතින් ඔහු අතින් නිර්මාණය වුණ නිර්මාණ තමයි මේ බලාගන්න හැකියාව ලැබෙන්නේ. ඉතින් හතරවන ශ්‍රේණියේ දෙමළ වස පොතට නිර්මාණය වුණ පිටකවරක් තමයි මේ අපිට බලාගන්න හැකියාව ලැබෙන්නේ. ඒ වගේම තමයි පටුත්ති ලේ කියන එක. ඉතින් මම බලමු මොකද්ද මට පේන්නේ නැහැ මෙතනදී. පටුත් තිරල් තාලේ කියන පොතට නිර්මාණය වුණ පිටකාරයක් තමයි මෙතනදී අපිට බලාගන්න හැකියාව ලැබෙන්නේ. ඉතින් මේ දෙමළ නම් මට ටිකක් අමාරුයි කියවන්න ප්‍රොනවුන්ස් කරන්න. ඉතින් ඔයානිකමට අයිඩියා එකක් තියාගන්න මේ සංනිදර්ශන චිත්‍ර නිර්මාණය කරේ මොහු විසින් කියලා. ඉතින් අපි යුරෝපයේ දෙසට හැරලා බැලුවොත් එහෙම යුරෝපයේදී අපිට නිර්මාණය වෙන හොඳ නිර්මාණ දෙකක් තමයි මෙන්න මේ අවිග්නොන්හි යුවතියෝ කියන සිතුවම. ඉතින් අවිග්නොන්හි යුවතියෝ කියන්නේ ගණිකවාදයේ පියා වශයෙන් සලකන පැබ්ලෝ පිකාසෝ කියන නිර්මාණ ශිල්පියා චිත්‍ර ශිල්පියා ඇති නිර්මාණය වුණ අගනා සිතුවම. ඉතින් මේ සිතුවමෙත් කන්සෙප්ට් එක ගත්තොත් එහෙම මේකෙදිත් අර අභිසාරිකාවන්ගේ තියෙන දුර්ගණවිල්ල තමයි මේකෙන් ප්‍රදර්ශනය වෙනවා කියලා අපිට බලාගන්න හැකියාව ලැබෙන්නේ. ඉතින් අවිග්නොන්හි යුවතියෝ මේ සිතුවම කොයිද හෝ තියෙනවා දැක්කොත් එහෙම මතක තියාගන්න පැබ්ලෝ පිකාසෝ කියන චිත්‍ර ශිල්පියාද නිර්මාණය වුණ සිතුවම කියලා. ඒ වගේම ඔහුගේ තවත් වැදගත් නිර්මාණයක් තමයි මේ ගුවර්නිකා කියන චිත්‍රය. ඉතින් මේකෙදිත් බෝම්බ දැම්මට පස්සේ ඒ කලබලයක් තමයි මේකෙදිත් යම් කිසි කන්සෙප්ට් එකකට තමයි මේ නිර්මාණය වුණේ. ඉතින් පැබ්ලෝ පිකාසෝගේ තවත් නිර්මාණයක් කියලා මේ ගුවර්නිකා කියන චිත්‍රය මේක කොයිදී හෝ කොතැනක හෝ දැක්කොත් එහෙම අනිවාර්යෙන් මතක තියාගන්න ගුවර්නිකා චිත්‍රය කියලා. ඊට පස්සේ හෙන්රි මෝ කියන මූර්ති ශිල්පයාට නිර්මාණය වන නිර්මාණයක් තමයි මෙන්න මේ රජපෞල කියන්නේ. ඒ වගේම ඔහුගේ තවත් නිර්මාණයක් තමයි මෙන්න මේ වැතිර සිටින රුව කියන්නේ. ඉතින් මේකත් අනිවාර්යෙන් මතක තියාගන්න හෙන්රි මෝ විසින් නිර්මාණය වුණ මූර්ති දෙකක් කියලා. ඉතින් මේ දෙකත් අනිවාර්යෙන් කොහේද කොතනක තියෙනවා දැක්කොත් එහෙනම් මේවා හෙන්රි මෝගේ කියලා අනිවාර්යෙන් මතක තියාගන්න. හරි, ඔයාලා මේ වීඩියෝ එකේ හරහා යම් කිසි දෙයක් ගන්න ඇති කියලා මම හිතනවා. ඉතින් ඔය චිත්‍ර ශිල්පීන් මූර්ති ශිල්පීන් ටික තමයි අපිට එන්නේ මේ 10 11 වසරදී. ඉතින් මේ ඔයා බලන මගේ පළවෙනි වීඩියෝ එක නම් අනිවාර්යෙන් පළවෙනිටත් subscribe button press කරලා මාත් එක්ක දෙන්න. ඉතින් මේ වගේ තවත් interesting අදගත් වීඩියෝ එකක් හම්බ වෙලා ඉතින් සුබ දවසක් ගිහින් ලේනවා.